आयबोन सत्य अपक्षपाती मध्यस्थ प्रवृत्ति वार्ताकरणे प्रमुखया सियत टीवी प्रधान प्रवृत्ति प्रकाशयाई आरंभ वन्ने मम उदेशानिडम गेदर प्रथमेन सिरस्थल इंधन अमतिगे मुनिवत होंदा आईओसी तेल वेडी कल हिंदा इंधन मिल इहल दमी में आईतिय आईओसी एटद इंधन अमतिटद विसाई विसेदी लीटरे पनास हाइट गेनावा विकनुए कसेतीस हातट एदा कोप कमिटुआ हेलिकला जनपति आगमति प्रधानत्वेन आंडु पक्ष मंत्री कंडायम रेस्वेई विदुली अर्बुद्य अतुलु करनु रसक पिलिबंदव विशेष अवधानय मास हयक पमा ऊ उसस पेल आरंभेई कोविड वेलंदुरु दरुवन 139 देनेक उसस पेल लियाई रीलोड क्रमयट विदुलिय रंजन कियाई इंधन लबा गनीवे साकच्छावक अदत पावेन बलागारय यली पावेई वत्तेगम मडवलदी पस्कंदकट यटवी तिदेने कुमारुट पार्लिमेंतु मंत्री ललित एल्लावल सह हर्षण राजकरुणाटत कोविड गत ऊ सति तुने पार्लिमेंतु कोविड पोकुर 16 दक्वा इहलट कनाडावे हदिसि तत्वया सौख्य वृत्तीय समिति वर्जने सुपुरुदु लेसम रोगी अपहसुतावेट वर्जने असाधारणाई पूज्य मुरुत्तेट्टुए आनंद हिमि सह वैद्य बेल्लन कियाई विसंदुम लबनतुरु वर्जने अखंडव वर्जकीन पवसाई हिजास हिस्बुल्लाट एप हिटपु राज्यमति अरुंदिगगे पुता एतुलु नवदेने कुटत एप मतुरपु पैनेन उसस पेल समत्वेन्न बहै बूस्टरे गहन नेतुव जीविते बेरगन्न बहै मिथ्यावेन मिदेमु वगा हानी वलट हेट वांदी प्रथमे नवधानय देशीय पुवत् वेत इंधन अमति के मुनिवत होंदा आईओसी तेल वेडिकल हिंदा की अलतमाय अद आपीट आरंभेदीम की अन्न सिद्धवेन्ने त्रिकुणामले तेल टैंकी इंडियावेन बेरागेन जातियट दायाद कल इंधन अमति तुमा आईओसी ट ओन विधिहट इंधन वेडिकरन्न दीला निहडव ऐकीन कियन एक हेमोटम प्रश्नया आईओसी ये मध्यम रात्रि सिट सैनकिन इंधन मिल इहल दम्मे कागे उमनावटद कागे अवसरेकिंद අපට තිබුණේ ඛනිජ තෙල් නීතිගත සංස්ථාව පමණයි. ඒක තුපන්දා සිට පාඩුයි. ඒ අතර වාරේ 2002 දී ඉන්දියානු ඔයිල් සමාගම රටට එන්නේ. අදවන විට ඉන්දියානු ඉන්ධන පිරුම්හල් 250කට වැඩියෙන් තියෙනවා. මේ ඉන්දියානු තෙල් සමාගම ලාභ ලබන ආයතනයක්. නමුත් අපේ ඛනිජ තෙල් නීතිගත සංස්ථාවට හැමදාම පාඩුයි. ඉන්දියානු තෙල් සමාගම බැංකුවලට ණය නැහැ. ණයට තෙල් ගේන්නෙත් නැහැ. ඛනිජ තෙල් නීතිගත සංස්ථාව හා සැසඳීමේදී සේවකින් ඉන්නේ භාගයකටත් අඩුවෙන්. පසුගිය කාලේ ලෝක වෙළඳපොලේ බොරතෙල් බැරලයක මිල ඩොලර් 15කින් විතර පහළ ගියා. එදා මේ ඉන්දියානු තෙල් සමාගම අසීමිත ලාභයක් ලැබුවා. 2020 කෝප් කමිටුවේදී අපේ රටේ ඉන්ධන වලින් ජනතාව හූරගෙන කන අයුරු හරි අපූර්වට ඔප්පු වුණා. ලෝක වෙළඳපොලෙන් රුපියල් 56කට 58කට විතර ගේන පෙට්‍රල් සහ ඩීසල් ලංකාවේදී අලෙවි වුණේ රුපියල් 137කට සහ රුපියල් 118කට. කොහොමද ලීටරයක ලාභය? මේ අධික ලාභය තමයි ඇත්ත කතාව. එසේ තිබී ඒ රාත්‍රියේ තෙල් මිල ඉහළ දාන්න IOC ක්‍රියා කළා. ඉන්ධන කියන්නේ රටේ හදවත වගේ. ඉන්ධන මිල ඉහළ යන විට අනිකුත් සියලු දේවල මිල ඉහළ යනවා. ඉන්දියානු තෙල් සමාගම ඊයේ රාත්‍රියේ මිල ඉහළ දැම්මේ කාගේ අහලද? කාගේ අවසරයක් මතද? රටේ ඉන්ධන බලශක්තිය අවසන් තීරකයා ඉන්ධන ඇමතිද IOCද? IOC සමාගම විසින් ඉතිහාසයේ පුරාම දිගින් දිගට පාඩු ලබන අවස්ථාවෙදී ඔවුන්ගේ මිල වැඩි කිරීම සිදු කරනවා. ඔවුන් බොහෝ විට පවත්වා ගන්නේ තෙල් සංස්ථාවේ මිල ගණන්මයි. නමුත් දිගින් දිගටම පාඩු ලබන අවස්ථාවන්නේ ඔවුන්ගේ ගනුදෙනුකරුවන් තෙල් සංස්ථාවේද යොමු කරමින් ඔවුන්ගේ පාඩු අවම කර ගැනීමට ඔවුන් මිල වැඩි කිරීම සිදු කරන්නේ. දැන් ඔවුන් මේ වෙන විට ඩීසල් ලීටරයකට රුපියල් 35ක් සහ පෙට්‍රල් ලීටරයකට රුපියල් 6ක් බැගින් පාඩු ලැබමින් සිටින්නේ මිල වැඩි කිරීම හරහා උන් බලාපොරොත්තු වෙනවා ඇත්තේ ඔවුන්ගේ ගනුදෙනු කරුවන්ද තෙල් සංස්ථාට යොමු කරලා තමන්ගේ අලාභය අඩු කර ගැනීමයි. ඉන්දියන් ඔයිල් සමාගමට හැකියාවක් තියෙනවද මේ විදිහට ඔබතුමාලගේ අවසරයක් නැතුව ඉන්ධන මිල වැඩි කරන්න? ඔවුන් හැමදාමත් ඉතිහාසයේ පුරාම නිරීක්ෂණ කරොත් පේනවා ඔවුන් හැමදාමත් මේ මිල වැඩි කිරීම සිදු කරලා තියෙනවා. ඔව් දැන් ඊළඟට තියෙන කාරණේ ඉන්දියන් ඔයිල් සමාගම මේ විදිහට මිල වැඩි කරද්දී කණිජ තෙල් එකට පාඩුවක් සිද්ධ වෙනවා. මිල වැඩි කිරීම සූදානමක් තියෙනවද කණිජ තෙල් එකේ? නැත් මිල වැඩි කිරීම සූදානමක් නැහැ.
खानिज तेल मिल अपिनाम वैडिकराने नह कियलाई मे अमिति तुमा कियाने नमुत मे पिलिबंदव अद वृत्तीय समिति दक्वे वेनस अधासा मेने खस कार्य कियलाई वृत्तीय समिति कियाने तेल संस्थावे इंधन मिल वैडिकिरीमे खस कार्य मेक तुम वतावक अपि दक्का ओय बलशक्ति अमिति मा तमाई डिसेंबर 20 इंधन मिल वैडिकरे लोके कोहे वक्कन नति सूत्रेक उपरिम तव सतियक दिन हतक यनकोट LIOC के मिल वैडी करपु हिंदा 10-15 तेल संस्थावट तवत मिल इंधन गेंड वैडीपुर गेंड उना पाडुव वैडी उना दें दरा गंडम बै एक निसा इंधन मिल वैडी करंड वेनुआ ए अतरे पोलिंग वलटत यंड वेनुआ परिमा अपि दिन हतक ककुलुवा दिय सलिये इन्न वगे रत्तेनकं पोडी जोलियत दे मट पेन्ने बलशक्ति अमितिके कटगाल तियेन्ने रंकिरी वलट गन्ने मौकिरी मम दन एकट वड रत्तरं उरच्चि करनवा මේ බලශක්තිය අමිතිගේ කිරි කටගාල තියෙන එළු කිරි කටගාල තියෙන්නේ තේතිය රජුරුවන්ගේ නැකතට මොකද එළුව බෑමනි කියන්නේ ඊළඟ බොරුමනි කියන්නේ මේ රටේ ඉන්ධන මිල වැඩි කරනවා නම් බලශක්තිය අමාත්‍යවරයාගේ සහ බලශක්තිය අමාත්‍යංශෙත් විශේෂයෙන්ම මහජන උපයෝගිතා කොමිෂන් සභාවේ අවසර ලබා ගත යුතුයි අපි දන්න විදිහට මේ අවසර ලබාගෙන නැහැ ඉතින් අපි අහනවා බලශක්තිය අමාත්‍යතුමාගෙන් සහ මහජන උපයෝගිතා කොමිෂන් සභාවේ සභාපතිතුමාගෙන් ඉන්දියන් අයෝසි සමාගම ඉන්ධන වැඩි කරන පොතුමල්ලාගේ අවසරය ගත්තද එහෙම අරගෙන නැත්නම් වහාම මේ ඉන්ධන මිල වැඩි කිරීම නතර කරන කෙරෙහි ඉල්ලීම අපි කරනවා නීතිය කලා නීතිය වෙලාද කියලා අපිට ඉතින් ප්‍රශ්නයක් තියෙනවා ඉන්ධන අයෝසි සමාගම කරන කණිදෙල් මිල වැඩි වීම බලශක්තිය අමාත්‍යංශ සහ මහජන උපයෝගිතා සහ කොමිෂන් සභාවෙන් ගිලිලා තමයි තියෙන්නේ මේක ඉතාමත්ම භයානක තත්යක් මොකද බලශක්ති කියන ක්ෂේත්‍රය විදේශ රටවල වලට ගියොත් පෞත්‍රා ආණ්ඩුව තීරණය කරන්නේ බහුජාති සමාගම කියන එක බොහොම වගකීමෙන් කියනවා. අද IOC සමාගම හිතන හිතන වෙලාවට ඉන්ධන මිල වැඩි කරනවා. හැබැයි අපේ රාජ්‍ය ව්‍යාපාරයේ විදිහට කණිත නීතිගත සංස්ථාවට ඒක කරන්න බෑ. ආණ්ඩුවේ ප්‍රතිපත්තියක් නේ ඉන්ධන මිල වැඩි කරනවාද කියන කාරණාව. මේ රාජ්‍ය ව්‍යාපාරයක් විදිහට ලාභ ලැබීම නෙමෙයි අරමුණ. හැබැයි මේ විදිහට දැවැන්ත පාඩු ලබනකොට මේ ව්‍යාපාරය පවත්වාගෙන යන්න බැරි නම් මොකරි ක්‍රමවේදයක් හදලා මේ ආයතනයේ බංකොලොත් කියන එක නතර කරලා මේකට බංකොලොත් වෙලා තියෙන්නේ මේක ණය වෙලා තියෙන්නේ මේක පවත්වාගෙන යන්න බැරි වෙලා තියෙන්නේ මෙන්න මේ කාරණාව නිසා කියලා හරි අඩුමතරමේ සාකච්ඡාවක් විය යුතුයි කියලා අපි උරුත් සමිති ව්‍යාපාරයේ විදිහට අපි යෝජනා කරනවා. අතරම IOC සමාගම මෙරටට ගෙනාපු නිසා තමයි මේ අද මේ ඉන්ධන අර්බුදය සහ කණිත තෙල් නීතිගත සංස්ථාව පාඩු ලබන ආයතනයක් බවට පත්වෙන්නේ. රටේ ජනතාවගෙන් දේශපාලනික වශයෙන් බොරුවට මේ ඉන්ධන මිල වැඩි කරයි කියලා බැනුම් ගන්නවට වැඩිය හොඳයි පොඩි ගාණකින් වැඩි කරන්නේ නැතුව මේ තියෙන මිලටම පවත්වාගෙන යන්නේ. ඊයේ සවස තෙල් මිල ඉහළ යනවා කියලා දැනගත් ගමන්ම අහිංසක පාරිභෝගිකින් පෝලිම්බල හිටියේ මෙහෙමයි. තෙල් වැඩි කළ අයගේ ගුණ වර්ණනාත් කළා. වෙනනන්ද යන්නේ සැප තමයි. සෙට් හතරකට ගිහිලා යන්න මෙතෙන්ට ආවේ. කාට කියන්නද මේ වයිසින්? ඒගොල්ලන්ගේ ආණ්ඩුව. අපිට තමයි දුක. අපේ ආණ්ඩුව ආව දාය නම් චාටර් තමයි. මිනිස්සුන මොනා කිව්වත් මේ මාරි රැකිලා තියෙදක තමයි ඉතින් වටින්නේ. මුගේ බඩගෝස්තර මුග හොයාගන්න මේ බලන්නේ. පෙට්‍රෝල් එකක් දැන් බලන්න කොච්චර ගණන්ද කියලා. ඒ පාවෙලා තියෙන්නේ ජීවිතේම. මොනා හරි අඩු වුණා නම් අපිට සන්තෝෂයි. තවත් වැඩි කරනවා කියන්නේ ඉතින් මිනිස්සුන අන්නතර වෙන එක තමයි වෙන්නේ. ආයේ පාරක් ඉතින් ඔලුව පාවච්චිලා ඡන්ද දෙන්න වෙනවා. ලොකු වෙනසක් ඉස්සරහට වෙයි. නෑ, ඒගලු සූත්‍ර ඒගලු තමයි හඬ ඕන. උන්ට ඕනේ සල්ලි විතරයි. උන් කොහෙන් හරි සල්ලි හම්බ කරලා පොඩි මිනිහාගේ බෙල්ල මෙරික මෙරික ගන්න සල්ලි එකයි. ගොජ්ජර ගණන් ගියත් අපි ගහන්න ඕනේ තෙල්නේ. ඉතින් හැමදාම වැඩි වෙනවා. ඉස්සරහ තව වැඩි වෙයි. හොඳයි ඉතින් මරු. එයා වැඩි වෙනවාද හෙට වෙද්දි තව වැඩි වෙයිද දන්නේ නෑ. කොච්චර කෑගව සත්ත පාගඩ වැඩක් නෑ. උන් කරන දේ කරනවා. දේශපාලන වේදිකාවෙත් අද ප්‍රධාන මාතෘකාව බවට පත්වුනේ ඉන්ධන මිල ඉහළ යාම. අපි හිතනවා දැන් මේ IOC සමාගම පෙට්‍රල් මිල වැඩි කරා, ඩීසල් මිල වැඩි කරා, අනිවාර්යයෙන්ම දැන් හෙට අනිද්දා වෙනකොට අපේ තෙල් සංස්ථාවත් මේ ගාන වැඩි කරනවා. මේක හරියට අර පෙරාර එන්න කලින් කසකාරෝ යන්නේ. මේ තෙල් සංස්ථාව වැඩි කරන්න කලින් IOC එකට කියනවා ඔබ වැඩි කරපන් කියලා. ලංකා IOC ආයතනයේ තෙල් වැඩි කිරීමක් කළ තිබුණා ඔවුන්ගේ මිල ගණන් වල. නමුත් අපි දන්නේ නැහැ තාමත් ලංකා සිපෙට්කෝ ආයතනයේ එවැනි වැඩි කිරීමක් සිදු කරනවාද කියලා. නමුත් අපි තවදුරටත් එවැනි අපිට පාලනය නොකර නොහැකි දේවල් පාලනය කිරීමට උත්සාහ කිරීම තුළින් අපේ ආර්ථික අභියෝගය තව තවත් උග්‍ර වීම ඇරෙන්න වෙන කාරණාවක් සිද්ධ වෙන්නේ නැහැ. සෞඛ්‍ය වෘත්තීය සමිති 18ක් අද පෙරවරුවේ අඛණ්ඩ වැඩ වර්ජනයක් ආරම්භ කළා. මේ නිසා අදත් අසරණ රෝගීන් පත්ුනේ දැඩි අපහසුතාවයකට. මෙම වර්ජනය හෙළා දකින බවයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංසදීය සභාපති වෛද්‍ය රොක්ෂාන් බෙල්ලන මහතා පවසන්නේ. එමෙන්ම රාජ්‍ය එක්සත් හෙද නිලධාරීන්ගේ සංගමේ සභාපති පූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද හිමියන්ද වර්ජනයට සිය විරෝධය පළ කරනවා. වෘත්තීය අරගල ප්‍රජාතන්ත්‍රවාදී රටක මිනිසුන්ගේ අයිතිවාසිකමක්. හැබැයි ජීවිතයක් ලන්සුවට තියාගෙන වෘත්තීය අරගල කරනවා නම් ඒක මිනිස්කමට නිගාවක්.
වෛද්‍ය ශාස්ත්‍රයේ බොහෝ වෘත්තීය අරගල ප්‍රාණ අපකරුවන් බවට පත් කරගන්නේ අහිංසක රෝගීන්වයි. ප්‍රතිකාර නැතිව මිය ගියොත් ඒ ජීවිතය ආපසු ගන්න බෑ. අපේ රටේ ඉතිහාසයේ වෛද්‍ය වර්ජන, හෙද වර්ජන, පරිපූර්ණක වෛද්‍ය වර්ජන මේ ආදී එකී නොකී වර්ජන නිසා ලෙඩ ඇදෙන් බිමටම වැටෙන්නේ අහිංසක රෝගීන්. බොහෝ විට වර්ජන දුර යන්න ඉඩ දීලා රෝගීන් හොඳටම තෙහෙට්ටුවට පත් වුණාට පස්සේ උත්තර දීලා වැඩක් නැහැ. අපේ රටේ සෞඛ්‍ය ශාස්ත්‍රය හා ප්‍රවහන සේවය දෙකම එකයි. හැමදාම වර්ජන. ඒගොල්ලෝ ඉල්ලීම් දිනා ගන්නකොට රෝගීන් සහ බස් මගීන්ට අටපට්ටම් වෙන්න සිද්ධ වෙනවා. දැන් අද තවත් වර්ජනයක් ආරම්භ වුණා. අද වැඩ වර්ජනය ආරම්භ කළේ හෙද පරිපූර්ණක අතුරු වෛද්‍ය සේවාවන්ට අයත් වෘත්තීය සමිති 18. ඒ වැටුප් විෂමතාව ඇතුළු ඉල්ලීම් 7ක් මුල් කර ගනිමින්. මේ නිසා වෙනද වගේම අපහසුතාවයට පත් උනේ අහිංසක අසරණ රෝගීන්. තියෙන ආර්ථිකයත් එක්ක පුද්ගලිකාංශයෙන් ප්‍රතිකාර ගන්න හැමෝටම බෑ. නමුත් අද සෞඛ්‍ය වෘත්තීය සමිති ආරම්භ කරපු මේ වැඩ වර්ජනය නිසා ඖෂධ ගන්න පොලිම්වල ඉන්නත් රෝගීන්ට සිද්ධ වුණා. යන්තම් අතේ ඇති තුට්ටු දෙක හරි පෞද්ගලික ඔසුසලකට දීලා එදා වේලට බෙහෙත් අරන් යන්න මේ අහිංසක රෝගීන්ට අද සිද්ධ වුණා. විසතුම් ලැබෙන තුරු වර්ජනය අකණ්ඩව සිදු කරන බවටයි සෞඛ්‍ය වෘත්තීය සමිති පවසන්නේ. මේ වැඩ වර්ධනය පටන් ගත්තේ නතර කරන්න නෙමෙයි, විසඳුමක් දෙන තුරු මේ වැඩ වර්ධනය අකණ්ඩව ක්‍රියාත්මක කරනවා මයි. වෙන විකල්පයක් අපිට නැහැ. මේ අසාධාරණ විසඳන්න ඇමතිවරයා අද රෑට ලෑස්ති නම් අපි රෑස්ති අද රෑට ගැන සාකච්ඡා කරලා තීරණයකට එන්න. හැබැයි ඇමතිවරයා මගහරිනවා නම්, ආණ්ඩුව මගහරිනවා නම් ප්‍රශ්නෙට විසඳුමක් දෙන මොහොත දක්වාම මේ වැඩ වර්ධනය අකණ්ඩව ආරගෙන ගිහිල්ලා අපි මේ ප්‍රශ්න විසඳ ගන්නවා මයි. අපිට මෙතනින් එහාට වෙන කාරණා නැහැ. අපි අකණ්ඩ වර්ජනයකට ඇවිල්ලා තියෙන්නේ. අපිට තවදුරටත් මේ සපේන සේවාවන් නවත්තන්නට විතරයි තියෙන්නේ. අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ නැවත සේවයට වාර්තා කරන්න මේ සඳහා ස්ථීර විසඳුමක් ලැබෙන තුරු. හෙට දිනේදී සෞඛ්‍ය අමාත්‍යාංශ ඉදිරිපිට දැවැන්ත උද්ඝෝෂණයක් ලංකාවේම සමාජිකව සම්බන්ධ කරගෙන ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. ඉදිරියේදී මේ වෙනුවෙන් අකණ්ඩ වෘත්තීය අරගල රටපුරා ක්‍රියාත්මක කරනවා. ඔබ වෙනුවෙන් රාජ්‍ය සේවා එක්සත් ප්‍රජා සංගමය ජෝති එක්සේ පිටිපස්සෙන් ඉන්නවා. ඔබේ අයිතීන් ලබා දෙන්නට සියලුම අයිතීන් නෙමෙයි අපිට කරන්න පුළුවන් දේවල් අපි ලබා දෙන්න තියෙනවා. මේ කරන අවස්ථාවාදී වැඩ වර්ධන වලින් වෙන්නේ මොකද්ද? අපට ලැබෙන්න තියෙන එකත් නොලැබී යාම පමණයි කියනක අපේද කාරණ මං කියනවා. සමහරු වර්ජනය කරනවා අයිතීන් දිනන්නට, සමහරු වර්ජනය කරනවා පැවැත්මට, සමහර වර්ජනය කරන බෝට්ලෑල් ආරක්ෂා කරගන්නට. එහෙම මේ ලබා දෙන්න ඕනාවක් තිබුණා නම් පාර්ලිමේන්තුවේ හෙද සේවයේ ගැන හිටපු එකම මන්ත්‍රීවරයා තමයි අපේ සමන් රත්නම් ප්‍රේමචිතුමා. අයිතින් දිනා දෙනවා නම් එතුමාට තිබුණ පාර්ලිමේන්තුවේ හඬක් රගන්න. ඇයි හඬ නැගිවෙ නැති පුළුවන් වෙලාවේ? ඒකෙන් කියන්නා කෙසේ කිව්වත් අසන්නා සිහිබුද්ධියෙන් ඇසිය යුතුයි. මේක අපි හෙදෝ තේරුම් ගන්නට ඕනේ. ශ්‍රී ලංකාවේ මේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ තියෙන රාජ්‍ය සේවය මොකද ඒකේ තේරුම? කාවද වටන්නේ? ඒ මාසේ ස්ට්‍රයික් කරා, මේ මාසේ වරයි කරා, කිසිම රජයක් වැටුණාද? නැත්නම් කිසිම දේශපාලනයක් අනේ ආද මට බේට් එක ලැබුණේ නැහැ, මම උදේ පාන්දර 3 ඉඳන් ආව පොලිමේ හිටියා කියනවාද? කිසිම දේශපාලනයක් නැහැ. හැබැයි මේකේ වටන්නේ, මේකේ තනිකර පීඩාවට පත් කරන්නේ රෝගී. මේ සෞඛ්‍ය ශාස්ත්‍රය වෙනුවෙන් පාන් ගෙඩියක් ගත්තා, බිත්තර ගෙඩියක් ගත්තා, වතුර ටිකක් ගත්තා, කරන්ට් එක බෑ ගත්තා, බදු ගෙවන ජනතාව. මේ ජනතාවට මේ ප්‍රමණ ඉරියර කිරීම සම්පූර්ණයෙන් අපි එලා දකිනවා. සෞඛ්‍ය වෘත්තීය සමිති මේ විදියට අකණ්ඩව වර්ජනය කරන්නේ දේශපාලනය මට්ටු කරන්න හෝ ඉල්ලීම් දිනා ගන්න නම් රෝගීන්ගේ ජීවිත බිල්ලට තැබීම කිසිසේත් අනුමත කරන්න බෑ. ඒ වගේම රජයේත් නිසි අවධානය යොමු වෙලා මේ ගැටලුව තවත් දික්කසන්නේ නැතිව විසඳුමක් දීම වගකිව යුතු රජයක වගකීමක් ලෙස අපි මතක් කරන්න කැමතියි. බොහොම අමාරුවෙන් අපි ජීවත් වෙන්නේ. උදේ 5 ඉඳලා මේ ඇවිල්ලා කෑම වතුරක් නැතු ඉඳලා මේ යන්න ගත්තේ බෙහෙත් නැහැ කිව්වා, දැන් ආපහු යනවා. කාඩ් කරන්නේ නැති අපිට ඔහොම තමයි ඉතින් වෙන්නේ හැම එකෙන්නේ.
මිනිස්සු හැමදාම රස්තය දිවෙන එක විතරයි වෙන්නේ. මිනිස්සු එනවා කියන දිනේට මේ ටෙස්ට් එක කරගන්න. ඊට පස්සේ හැරිලා යනවා මේගොල්ලෝ කියන වෙලාවට. මොකද්ද මේකේ තේරුම? දුප්පත් මිනිස්සු ආවිල්ලා මේ අතර වෙලා යන පොලිමේ ඉඳලා සල්ලි తీන නම් මේවට එන්නේ නැහනේ. මුන් තමයි ගන්න පඩිය මදි වෙලා ඒකයි වෙලා තියෙන්නේ. ෆාමසියෙන් ගන්න ඕන නම් අපි මේකට එන්නේ නැහනේ. දොස්තර මහත්තයා කියන ෆාමසියෙන් දීලා දීලා මේ සතියකට බෙහෙත් ගන්න දු ඊළඟ සතිය ඇවිල්ලා බෙහෙත් ටික ගන්න. දොස්තරලා ඒකට තියෙන පඩි වැඩි කර ගන්න දුප්පත් මිනිහා මැරෙන්න අරිනවා. රජයෙන්වත් මේවට පිළිවෙලක් කරන්නේ නැත්නම් මේ දුප්පත් මිනිසුන් මොකක්ද ඒකේ තියෙන තේරුම? ආන්දර දෙකේ ඉතින් ඉඳලා අපි මේ ඇවිදලා ඔස්සේ ආවදනව දෙන්නයි. අපි වෑන්නේ ෆයරකට ගන්න ආවේ. අපි තව දවසක් යනකොට අපිට මේ ඒක පාඩු ඒගොල්ලන්ට පඩියක් හම්බේ නැහැ. ඒගොල්ලෝ පෑනයි පොතයි ගත්තාම මිනිස්සුන්ව දුක්ව මිනිස්සු රැස්වදි කරන එක වෙලා තියෙන මාස්ටර් මනා කරන්නේ. ඇල්පිඩි ඉඳලා එන්නේ ආන්දර ආවේ. ඇයිද අපෝ යනවා? කොවිඩ් වසංගතය නිසා මාස 6ක් පමා වූ අපොස උසස්වල විභාගය අද ආරම්භ වුණා. දිවෙනපුරා 345,242 දෙනෙකු අද විභාගයට පෙනී සිටියා. ඒ විභාග මධ්‍යස්ථාන 2438කදී සියලුම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම හඳුන්වා දී ඇති බවයි විභාග දෙපාර්තමේන්තුව ප්‍රකාශ කළේ. කොවිඩ් ආසාදිත වූ දරුවන් 139 දෙනෙකුද අද විශේෂ විභාග මධ්‍යස්ථානවලදී විභාගයට පෙනී සිටියා. කොවිඩ් වසංගතය අපේ රටේ පාසල් දරුවන්ගේ ජීවිතවලට දැඩි බලපෑම් එල්ල කළා. අපට ඉතා දිගු කලක් පාසල් සම්පූර්ණයෙන්ම වසා දමන්නට සිදු වුණා. අවසානයේ ඉතිරි වූයේ ඔන්ලයින් අධ්‍යාපනයයි. ඔන්ලයින් අධ්‍යාපනයටත් බාධා රැසක් එල්ල වුණා. ඒ අතර ගුරුවරුන් ඔන්ලයින් අධ්‍යාපනය වර්ජනය කිරීම බරපතල ගැටලුව වුණා. එසේම අවශ්‍ය ජංගම දුරකථන සහ සංඥා දුර්වලතාවයන්ද ඔන්ලයින් අධ්‍යාපනයට බාධා එල්ල කළා. කෙසේ නමුත් ඇති හැකි නැති බැරි සියලු දෙමාපියන්ගේ එකම පැතුම තම දරුවන් උසස් අධ්‍යාපනය ජය ගැනීමයි. දරුවන්ගේ පැතුම විශ්වවිද්‍යාල අධ්‍යාපනයයි. මාස 6ක් පමා වී හෝ බාධා රැසක් මැද උසස් පෙළ විභාගය පැවැත්වීමට ලැබීම රටක් ලෙස අප ලැබූ ජයග්‍රහණයක්. දරුවන්ගේ ජීවිතවලට ශක්තිය. විශේෂයෙන් කොවිඩ් ආසාදිත දරුවන්ට පවා අවශ්‍ය පහසුකම් ලබා දෙමින් සහාය දැක්වීම පහසු කටයුත්තක් නෙවෙයි. නමුත් අධ්‍යාපන අමාත්‍යාංශය කොවිඩ් වැළඳුණු සහ නිරෝධායනය වන දරුවන් සඳහා විශේෂ මධ්‍යස්ථාන 29ක්ද පවත්වාගෙන යනවා. එම මධ්‍යස්ථානවලදී කොවිඩ් ආසාදිත දරුවන් 139 දෙනෙකු අද විභාගයට පෙනී සිටියා. යන්තම් උනෑති දරුවෙකු හෝ වේනම් වැඩි අවධානයක් යොමු කිරීමටයි අධ්‍යාපන අමාත්‍යාංශය පියවරගෙන ඇත්තේ. සෑම විටම සියලු වගකීම් රජය පිට හෝ අධ්‍යාපන බලධාරීන් මත තැබීම යුක්තිසහගත වන්නේ නැහැ. විශේෂයෙන් කොවිඩ් වසංගතය පරාජය කිරීමේ වගකීම සෑම පුරවැසියෙකුම සතුයි. එහිලා විශේෂයෙන් උසස් පෙළ දරුවන්ද තම වගකීම් අවබෝධ කරගත යුතුයි. නිවැරදි දුර අත්සෙදීම මුවාවරණ සහ විභාගයෙන් පසු කණ්ඩායම් ගැසීම එකට ආහාර බෙදාගෙන කෑම ආදිය අපට යම් කාලයකට නවතා දමන්නට සිදුවනවා. අද ආරම්භ වුණ උසස් පෙළ විභාගය ජය ගැනීමට සියලු දරුවන්ට අප සුබ පතනවා. එසේම අප නිතර දෙමව්පියන්ට මතක් කරනුයේ හුදෙක්ම විභාග ලකුණු හෝ ප්‍රතිඵලය යනු ඔබේ දරුවාගේ ජීවිතයේ අවසන් ප්‍රතිඵලය නොවන බවයි. දිවයිනපුරා උසස් පෙළ විභාගයට අද පැමිණි බොහෝ දරුවන් සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුව ක්‍රියා කරනු දක්නට ලැබුණා. පාඩම් කරන්නේ මේ කාලයක් හම් වුණා බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. ඇත්තටම සිසුන්ට ඇති වෙච්ච අපහසුතාවයත් එක්ක මේ වගේ මේ කාලෙද මේම ඇත්තටම සාධාරණයි කියලා මම හිතා. සාමාන්‍ය තීනට වඩා සිලබස් එක ටික අර තියරි එක ෆාස්ට් හයියෙන් ගිහිල්ලා එහෙම තත්ත්වයක් තමයි තියෙන්නේ. කොල්ලෝ ඉන්න ඇත්තටම ඉතින් වෙච්ච දෙයක් නෑ. අපි වහන්සි වුණා මැරෙන්න. පේපර් එකෙන් කොහොම කරයි දන්නේ. මට මංගන සිස්ටම් එකකට තමයි මැරෙන්නේ. සූදානම් වුණා හැබැයි ඉතින් තව ටිකක් කල් අදින්න තිබ්බ නේද? කැත වැඩක් කරි තුට්ටක් ඇදලා තිබ්බ නම් තව මොකක් කරි කරගන්න තිබ්බ. පිටර සහැල්ලුවක් ඇත්තම නෑ. මහා එහෙන පීඩනයකින් ඉතින් ලියන්නේ. ලියන්න ඕනේ හින්දා ලියනවා. විභාගය සම්බන්ධයෙන් දෙමව්පියන් පළකලේ මෙවන් අදහස. ඔය ඇත්තෙම සතුටුයි ඉතින් දරුවෝ පසුබෑමකට ලක් වෙලා හිටිය. මෙහෙම විභාගේ කරන්න ලැබි තව තවත් කල් යනමට වඩා. විභාගේ කල් ගිය එක නම් ඇත්තටම දරුවන්ට ප්‍රශ්නයක් තමයි. ඒ වුණාට ඉතින් මේ තියෙන තත්ත්වෙට වෙන කරන්න දෙයක් ඇත්තෙත් නෑනේ. ඉතින් මේ මාරි තියාගන්න එක ලොකු දෙයක් කියලා. මේ වගේ මේ වසංගත රෝගයක් පවතින කාලයේ මැද මේ කරන්න ලැබීම මෙච්චරම සන්තෝෂතර කරුණක්. මේ අතර ලංකා ගුරු සංගමයේ ලේකම් ජෝසප් ස්ටාලින්ද උසස් පෙළ විභාගය සම්බන්ධයෙන් අදහස් පළ කළා. විභාග කොමසාරිස්වරයාත් විදුලි බල මණ්ඩලයෙන් ඉල්ලීමක් කරනවා. විදුලි
විදුලිය කපන්න එපා කියලා. ඔව් ඒ ගමම්ම කියනවා විකල්ප ඒකුත් ලෑස්ති කරලා තියාගන්න කියලා. මොකද විභාගකම සාරිස්තරයටත් විශ්වාසයක් නැහැ. තමන් ඉල්ලීමක් කරාට විදුලි වල මණ්ඩලේ විදුලිය කපන්න නොකපා ඉඳී කියලා. එක එක බයිලා කතා කියන්නේ නැතුව විභාග ඉවරනකන් ළමයින්ට මේ විභාග කටයුතු කරගෙන යන්න පුළුවන් වාතාවරණයක් අදලා දෙන්න කියලායි අපි කියන්නේ. महानुवर मडवल प्रदेश इधिकरमेन्बू निवसा पिटुपस पस्कंद कड़ावेटिमेन पुत्रीन तिदनकू जीवित क्षेत्र पत्वती बेनवा मेलेस मेघोसते इधिकिरीम काठितोर निर्तवसिटी सेवकीन तिदने महानुवर वत्तेगम मडवल प्रदेश इधिकरमीन तिबू निवसा पिटुपस पस्कंद कड़ावेटिमेन पुद्गलीन तिदनकू मेघोस्ति बेनवा अणतुरीन तवत् पुद्गले कुतुअल लबा महानुवर रोहले दडिसत्कार एककेट अतुलत्कर अति बबाई वार्तावान्ने निवस पिटुपस बीमसकस्करीमक अतरतुरदी इधिकिरीम कटेतु सिदुकरमीन सिटी सेवकईन सिवुदेनकु मतट मेम पस्कंद कड़ावेटी तिबेनवा मेलेस कड़ावेटी एत्ते अडि 10त् 12त् पमन उसकिन तिबू पस्कंदक बबाई अप वार्ता අකණ්ඩව 8 වන දිනට 1000 ඉක්ම වූ කොවිඩ් රෝගීන් සංඛ්‍යාවක් ඊයේ දින වාර්තා වුණා. ඒ රෝගීන් 1331ක්. ඊයේ සිදු වූ මරණ 26ක් පිළිබඳ තොරතුරු රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව මීට සුළු මොහොතකට පෙර වාර්තා කළා. මේ අතර පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන හර්ෂණ රාජකරුණ සහ ලලිත් එල්ලාවල යන මන්ත්‍රීවරුන්ටද කොවිඩ් වෛරසය ආසාදනය වී තිබෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී වරුන් වන ලලිත් එල්ලාවල හා හර්ෂණ රාජකරුණා යන මහත්වරුන්ට COVID-19 වෛරසය ආසාදනයේ වී තිබෙනවා. ඒ අනුව ගත වූ සති 3ක කාලය තුළ පාර්ලිමේන්තු COVID පොකුර 16 දක්වා ඉහළ ගොස් ඇති බවයි පාර්ලිමේන්තුවේ බේත්‍රධාරී නරේන්ද්‍ර ප්‍රනාන්දු මහතා සියත අපකල විමසීමකදී ප්‍රකාශ කළේ. COVID වෛරසය ආසාදනය වූ නව රෝගීන් 1331 දෙනෙකුද ඊයේ තහවුරු වුණා. අදාළ රෝගීන් සියලු දෙනා දේශීයව හඳුනාගෙන ඇති බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ නිවේදනය කළේ. ඒ අනුව ගත වූ දින 6ක කාලය තුළ පමණක් මෙරටින් තහවුරු වී ඇති COVID රෝගීන් සංඛ්‍යාව 7335. COVID රෝගීන්ගේ ප්‍රතිකාර සඳහා මේ වෙනකොට ඇඳන් 6000 ගණනක් භාවිතාවට ගෙනෙනවා. ඇඳන් 14000ක් පමණ අපි සාමාන්‍යයෙන් සැලසුම් කරලා එවගේම තමා දැඩි සත්කාර ඒකක ඇඳන් සාමාන්‍යයෙන් මේ මොහොත වෙනකොට 70ක් පමණ අපි සූදානම් කරලා තියෙනවා. ඊයේ දිනටත් වාර්තා වෙලා තිබුණේ 59ක් තමා භාවිතයට ගෙනින්නේ. මේ තත්ත්වය අපිට පාලනය කර ගැනීම මම හිතනවා ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි රෝගීන් වැඩිවීම හොඳ ප්‍රවණතාවයක් වන්නේ නැහැ. හැම පැත්තෙම අභියෝගාත්මක වෙනවා. ඒ නිසා ඒක බලක්වන්න සීල දෙනා උදව් වීම වැදගත් වෙනවා. තුන්වෙනි මාත්‍රාව ලබා නොගැනීම නිසා නැවත වාරයක් මේ රෝගය රට තුළ ප්‍රබල ව්‍යාප්ත වීමේ අවදානම තියෙනවා. ඒතොර මේ අවදානම මත නැවත වාරයක් අපේ සෞඛ්‍ය ශිස් වල තියෙන පහසුකම් වලට ඒක දරා ගැනීමට නොහැකි තත්ත්වයක් උදා වෙන්න ඉඩ තියෙනවා. ඒ තුලින් නැවත වාරයක් මරණ සංඛ්‍යාව ඉහළ යාමේ අවදානම තියෙනවා. අපතරම් මිත්‍යා මත විශ්වාස කරන ආසියාතික රටක් තවත් ලෝකයේ තිබේද යන්න බරපතල ප්‍රශ්නයක්. එතරම්ට කොවිඩ් එන්නත පිළිබඳව මිත්‍යා මත අප සමාජය තුළ ව්‍යාප්ත වී තිබෙනවා. ඒ වගේම අපොස උසස් පෙළ විභාගයේදී පවා ඉතා බරපතල මිත්‍යා මතවලට දරුවන් සහ දෙමාපියන් එකට එක්ව සිට පෙළ ගැසෙන අයුරුද දක්නට ලැබෙනවා. අපොස උසස් පෙළ හෝ කුමන විභාගයක්වත් මතුරා හෝ ජපකර ජය ගැනීමට බැහැ. මැතුරු පෑන් පැන්සල් වලින් විභාගයට නිවැරදි උත්තර ලියවෙන්නෙත් නැහැ. එහෙම ලියන්නත් බැහැ. නමුත් තමන් විශ්වාස කරන ආගම්වලට අනුකූලව දරුවන්ගේ මනස ශක්තිමත් කිරීම අප කිසිසේත්ම අවතක්සේරු කරන්නේ නැහැ. සෑම ආගමික විශ්වාසයකටම ගරු කිරීම වගකිවිතු මාධ්‍ය ආයතනයක් ලෙස අපේ ප්‍රධාන වගකීමක් යුතුකමක්. අපේ රට මිත්‍යාවෙන් මුදාගත යුතුයි. එහිලා අප අන්ධ ලෙස විද්‍යාවද විශ්වාස කරන්නේයි ඉල්ලන්නේ නැහැ. නමුත් මේ මොහොතේ අප රටක් ලෙස කොවිඩ් වසංගතයෙන් ගැලවෙමින් සිටින්නේ විද්‍යාව මත සිට මිස මිත්‍යාව මත සිට නෙවෙයි. මුට්ටි ගඟට දැමු අප තවමත් එසේ කරමින් සිටියා නම් රටටම ගඟේ යන්න සිදු වෙනවා. නමුත් රජයක් ලෙස දහසක් ආර්ථික ප්‍රශ්න මැද අප එන්නත්කරණයේ ආරම්භ කළා. එන්නත්කරණයේ පළමු අවස්ථාවෙත් විවිධ දුර්මත පතුරවණු ලැබුවා. ගමේ ගොඩේ වෙද්දු ගොඩ ගැහුණා. නමුත් අප මාධ්‍ය ආයතනයක් ලෙස නිරන්තරයෙන්ම වාර්තා කළේ වහාම එන්නත ගැනීමේ වගකීම, ජීවිත ආරක්ෂාව සහ රටක් ලෙස ඇති අවශ්‍යතාවයයි. දැන් බූස්ට්
එන්නත පිළිබඳවද බරපතල දුර්මත පැතිරෙමින් තිබෙනවා. එන්නත් දෙක ඇති තුනක් අවශ්‍ය නැහැ යන්න එක් දුර්මතයක්. එසේම තුන්වන එන්නත ගැහුවත් කොවිඩ් හැදෙනවා නම් හැදෙනවා යන්නද තවත් මතයක්. එහෙත් මේ දුර්මත පතුරවන්නන් එන්නත් ගැසුවේ නැත්නම් එන්නත් ගත්තේ නැත්නම් අපේ රටත් මිනි ගොඩ ගැහෙන රටක් බවට පත්වීමට තිබූ බව කියන්නේ නැහැ. මරණ අවම කර ගැනීමට හැකි වූයේ එන්නත නිසා බව කියන්නෙත් නැහැ. එනිසා සියලු රටවැසියන්ගෙන් මෙරට සෞඛ්‍ය බලධාරීන් ඉල්ලා සිටිනුයේ බූස්ටර් එන්නත වහා ගන්නා ලෙසයි. එය ඔබෙත් ඔබේ පවුලෙත් ජීවිත ආරක්ෂාවට ඉතා වැදගත්. මිත්‍යාවෙන් මිදෙන ලෙස අප ඔබෙන් ඉල්ලා සිටිනවා. වහාම බූස්ටර් එන්නත ලබා ගන්න. රටක් ලෙස යලි නැගී සිටීමට ජීවිත ආරක්ෂාව අත්‍යවශ්‍යයි. දැන් ලෝක කොවිඩ් තත්ත්වය. ඉන්දුනීසියාව පුරා කොවිඩ් තුන්වන රැල්ලක් පැතිර යමින් තිබෙනවා. ඩෙල්ටා රැල්ල මැකී යාමත් සමග එරටින් වාර්තා වූ ඉහළම කොවිඩ් රෝගීන් සංඛ්‍යාව සිකුරාදා තහවුරු වුණා. ඒ රෝගීන් 32211ක් ලෙසයි. ලෝක සෞඛ්‍ය සංවිධානයට අනුව මේ වන විට ඉන්දුනීසියාව කොවිඩ් වෛරසය පාලනයෙන් ගිලිහුණු රටවල් අතරට එක්ව තිබෙනවා. වසංගත රෝග විද්‍යාඥ වෛද්‍ය ඩිකී බුඩිමන් පවසන්නේ මෙම මාසයේ අවසන් වන විට එරටින් දිනකට රෝගීන් 103,005 අතර හමු විය හැකි බවයි. එය දෙවන රැල්ලේදී වාර්තා වූ රෝගීන් මෙන් 10 ගුණයක් පමණ වනු ඇති බවයි ඔහු පෙන්වා දෙන්නේ. කැනේඩියානු රජයේ එරට ට්‍රක් රථ රියදුරන් සඳහා කොවිඩ් එන්නත් දෙකම ලබා ගැනීම අනිවාර්ය කරනු ලැබුවා. එම නීතිය පනවනු ලැබුවේ ඇමරිකා එක්සත් ජනපදය සහ කැනඩාව අතර දේශ සීමාව තරණය කිරීම සඳහායි. මීට විරෝධය දක්වමින් කැනඩාවේ ට්‍රක් රථ රියදුරන් සති ගණනක සිට විරෝධතා රථ පෙළපාලි පවත්වනවා. මෙම පෙළපාලි හේතුවෙන් ඔටාවා වැසියන් බරපතල ලෙස පීඩාවට පත්ව ඇති බවයි වාර්තා වන්නේ. මෙම තත්ත්වය පාලනය කිරීම සඳහා ඔටාවා අගනුවරට හදිසි තත්ත්වයක් ප්‍රකාශ කර තිබෙනවා. විරෝධතා කරුවන් අගනුවර මැදේ සාද පවත්වමින් නලා පිඹිමින් ගිනි කෙලි සංදර්ශන පවත්වමින් කලබලකාරී ලෙස හැසිරෙන බවයි වාර්තා වන්නේ. නගරාධිපතිවරයා පවසන්නේ මෙම තත්ත්වය පාලනය කර නගරය නැවත යථා තත්ත්වයට පත් කළ යුතු බවයි. ජපාන අගමැති කිෂිඩා ෆුමියෝ දිනකට බූස්ටර් එන්නත් මිලියන 1ක් ලබා දීමට සැලසුම් කර තිබෙනවා. ඊට අදාළ ක්‍රියාමාර්ග වේගවත් කරන්නයි අගමැතිවරයා ඇමතිවරුන්ට උපදෙස් දුන් බවයි වාර්තා වන්නේ. ඉලක්කය සපුරා ගැනීම සඳහා උදව් කරන ලෙස අගමැතිවරයා මහනගර සභා සහ ව්‍යාපාරවලින්ද ඉල්ලා තිබෙනවා. ස්පුට්නික් ලයිට් කොවිඩ් මර්ධන එන්නත සඳහා ඉන්දියාව අනුමැතිය ලබා දී තිබෙනවා. ඕනෑම කොවිඩ් මර්ධන එන්නතක් ලබාගත් පුද්ගලයෙකුට මෙම එන්නත ලබාගත හැකි බවයි වාර්තා වන්නේ. හොන්ඩුරාස් ජනාධිපති සියෝමාරා කැස්ට්‍රෝට කොවිඩ් ආසාදිත බවට තහවුරු වී තිබෙනවා. මේ වන විට ඇය නිරෝධායනයට ලක්ව ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. වියට්නාමයට මායිම්ව ඇති චීනයේ නිරිත දිග බයිස් නගරය වසා දමා තිබෙනවා. ඒ කොවිඩ් රෝගීන්ගේ ඉහළ යාම හේතුවෙන් විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ බයිස් හි මිලියන 3කට අධික ජනගහනයක් වාසය කරන බවයි. පුළුවන් නම් ඉරත් විකුණලා නිකන් හමන හුලඟත් විකුණලා එහෙම නැත්තම් දෙකෙන්ම කොමිස් ගහලා. ඇත්තටම මේ තරම් විදුලි අර්බුදයකට සෑම වසරක් පාසාම අපිට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙන්නේ ඇයි? ලංකා විදුලි බල මණ්ඩලය කනිජ තෙල් නීතිගත සංස්ථාවට සහ බැංකුවලට රුපියල් බිලියන 150ක් ණයයිලු. හරියට ජනතාවට නොමිලේ විදුලිය දීලා වගේ. ඇත්තටම මේ සුදු අලි අපේ රටේ ජනතාවට මහා බරක්. උදේ හවස විදුලිය කපනවා. ඩොරච්චෝලේ උපන්ඩා ඉඳලා කරච්චලයක්. පායන කාලයේ වහින කාලයේ දන්නේ නැති විදුලි විශේෂඥ. හරියට නිවැරදි ලෙස ගල්ලංගුරු කනිජ තෙල් ගෙනල්ල තියාගන්න දන්නේ නැති විශේෂඥින් සහ දේශපාලඥින්. සෑම වසරකටම සැරයක් ජල විදුලිය නැහැ කියලා විදුලි කප්පාදුවලට යනවා. විදුලි කප්පාදුවල අවසන් ප්‍රතිඵලය හදිසි මිලදී ගැනීම. අපේ රටේ පෞද්ගලික විදුලි උත්පාදකයින් ඉන්නවා. ඒ අයගෙන් ඉතා හදිසි විදුලි මිලදී ගැනීම සිදු කරනවා. ඒ ජනතාවට පාරිභෝගිකයාට ඇති ආදරයට නෙවෙයි. තමන්ට හදිසි විදුලි මිලදී ගැනීම් වලින් ලැබෙන කොමිස් කුට්ටියට ඇති ආදරයටයි.
මහජන උපයෝගීතා කොමිසමේ සභාපතිවරයා කිව්වා පසුගිය වසරේ පමණක් හදිසි මිලදී ගැනීම 1000කට වැඩියෙන් ඉල්ලූ බව. ඊට අවසර දී නැහැ. රජයේ 2030 වන විට පුනර්ජනනීය විදුලි බලයට යන්න සූදානම්. අඩුම ගානේ 70%ක්වත් පුනර්ජනනීය විදුලිය බවට පත් කිරීමයි රජයේ සැලැස්ම. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් සූර්ය බලයෙන් මෙගාවොට් 3714ක් 2030 වන විට අපේක්ෂා කරනවා. සුළං සහ වෙනත් ප්‍රභවයන්ගෙන් මෙගාවොට් 898ක් අපේක්ෂා කරනවා. 2024 වන විට ස්වභාවික වායුව නැත්නම් LNG වලින් මෙගාවොට් 1104ක් නිපදවීමට අපේක්ෂා කරනවා. නමුත් මේ කිසිදු කාර්යයක් සඳහා ලංකා විදුලි බල මණ්ඩලය සූදානම් නැති බවයි බැලූ බැල්මට පේන්නේ. පුනර්ජනනීය විදුලි බල ප්‍රතිපත්තිය හඳුන්වා දී වසර දෙකක් වනවා. මේ වසර දෙකක කාලය තුල ඒ සඳහා ක්‍රියා කර ඇති බවක් පේනින්නට නැහැ. තාමත් ජාතික පද්ධතියට එක් කර ඇත්තේ මෙගාවොට් 15ක තරම් ප්‍රමාණයක්. රුපියල් බිලියන 150ක ණය ආයතනයක් යනු ස්ථිර වශයෙන් මූල්‍ය කළමනාකරණය බිඳ වැටුණු තැනක් බව අමුතුවෙන් කිව යුතු නැහැ. මෙවැනි සුදුවලි දිගින් දිගටම නඩත්තු කිරීමේ අවසන් බර වැටෙන්නේ ජනතාවගේ හිස මත. කළුවර බල මණ්ඩලයේ රස ජනතාව අද මේ ආයතනයේ නම් වෙනස් කරලා අද උදේ ඉඳලා පාවෙන බාජකත් යලි අක්‍රියයි. ඒ කියන්නේ මෙගාවොට් 60ක් අද ජාතික විදුලි බල පද්ධතියට ලැබෙන්නේ නැහැ. කැලණිතිස්ස බලාගාරයේ මෙගාවොට් 130ක් තාමත් ජාතික විදුලි බල පද්ධතියට එක් කර නැහැ. නැප්තා ලැබුණු නිසා මෙගාවොට් 163ක් ජාතික පද්ධතියට එකතු වෙලා තියෙනවා. අද රාත්‍රී කාලයේ විදුලි ඉල්ලුම මෙගාවොට් 2650ක් කියලායි විශ්වාස කරන්නේ. ඒ ඉල්ලුමට සරලින සැපයුමක් දෙන්න අද පුළුවන් කියලා විදුලි බල මණ්ඩලයේ ඉංජිනේරු සංගමේ ප්‍රකාශකෙක් සඳහන් කළා. කොහොම වුණත් මේ විදිහට දිගින් දිගටම එදා වේල ටුවර්ස් යන්න බෑ. කොයි මොහොතේ හෝ හදිසි මිලදී ගැනීම වලට රට තල්ලු වේවි. මේක හරියට රීලෝඩ් ක්‍රමයට දුවන බලාගාර ලෙසයි ලංකා විදුලි බල මණ්ඩලයේ ඒකාබද්ධ වෘත්තීය සමිති සංධානයේ කැඳවුම් කරු රංජන් ජයලාල් මහතා හඳුන්වා දුන්නේ. විදුලි බල අර්බුදය දිගින් දිගටම දඟර ගැහිලා ඉදිරියට එනවා මිසක් මේකට විසඳුමක් පේනතෙක් මානක නැහැ. අද රජපැත්තේ නිවේදනයක් ගහලා තිබ්බා විදුලිය සම්බන්ධයෙන් අලුත් අත්තර රට හෙලිදරව් ගන්නවල. කෙසේ වෙතත් රට බලාපොරොත්තු වෙන්නේ දැනුවත් කළ කැපීමක් හෝ නොදැනුවත් විදුලි සංතිකිරීමක් නෙමෙයි. විශේෂයෙන් දරුවන්ගේ අධ්‍යාපනය කියන කිතාමත් ප්‍රමුඛ කාර්යයක් විදිහට අපි සලකනවා. ආණ්ඩුවට කියන්නේ මේ කෙකර ගන්න නැතුව දවලුත් අඳුර යතපත ගන්න නැතුව මේ හැම පාර්ශ්වයක්ම තුල රටට යම් ආකාරයක සාධාරණයක් ඉෂ්ට කරන්න කියන ඉල්ලීම තමයි අපි කරන්නේ. විශේෂයෙන් අපි දන්නවා පෞද්ගලික බලාගාර හිමියන්ට මේ කොන්දේසි වලට යටත් වෙලා ආණ්ඩුව දන ගහලා දුන්නට පස්සේ ඔවුන්ට තෙල් හම්බ වෙනවා IOC එකෙන් හරි. ඉතින් හැබැයි මේ ආණ්ඩුවට අද රීලෝඩ් සිස්ටම් එකට තමයි දුවන් සිද්ධලා තියෙන්නේ මේ බලාගාර ටික. කොහොම වුණත් අවසානයේදී සෑම වසරකම තත්වය මේකනම් මේ සුදු අලියා නඩත්තුවට වෙනත් නව ක්‍රමවේද හඳුන්වා දිය යුතුව තිබෙනවා. ආණ්ඩුපක්ෂ මන්ත්‍රී කණ්ඩායම් හමුව අද පෙරවරුවේ අරලියගහ මන්දිරයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. එහිදී විදුලි බල ගැටලුව ඇතුළු කරුණු රසක් පිළිබඳව සාකච්ඡා කර තිබෙනවා. ආණ්ඩුපක්ෂ මන්ත්‍රී කණ්ඩායම අද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් රැස්ුණේ අරලියගහ මන්දිරයේදී. එළමෙන සතියේ පාර්ලිමේන්තු වැඩසටහනේ සහ රටේ වත්මන් තත්ත්වයන් පිළිබඳව මෙම හමුවේදී මන්ත්‍රීවරුන් සිය අවධානය යොමු කරමින් සාකච්ඡා කර තිබෙනවා. විදුලි බල ගැටලුව නිරාකරණය කිරීම සහ පුනර්ජනනීය බලශක්ති ප්‍රභවයන් භාවිතා කිරීම සම්බන්ධයෙන්ද විශේෂ අවධානයක් යොමු කරමින් මෙහිදී සාකච්ඡා කර තිබෙනවා. පුනර්ජනනීය බලශක්තිය පිළිබඳව අනාගතයේ වැඩි වශයෙන් අවධානය යොමු කළ යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාද මෙහිදී පෙන්වා දුන්නා. එමෙන්ම අපනයන ආර්ථිකය වර්ධනය කර ගැනීම ඇතුළු කරුණු ගණනාවක් පිළිබඳවද සාකච්ඡා කර ඇති බවයි වාර්තා වන්නේ. රටේ අපනයන ආදායම ඉහළ දැමීම සඳහා ක්‍රියාත්මක වන වැඩපිළිවෙල සම්බන්ධයෙන් මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා මෙහිදී විශේෂ පැහැදිලි කිරීමක් සිදු කළා. මෙම අවස්ථාවට කැබිනට් අමාත්‍යවරුන් රාජ්‍ය අමාත්‍යවරුන් සහ ලේකම්වරුන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා දැන්. මේ රට සංවර්ධනය කරන්න පුළුවන්. ඒක කරන්න සජිත් ප්‍රේමදාස මගේ පක්ෂයේ නායකතුමා දැනට පොඩි ප්‍රශ්නාර්ථ තිය තමයි කතා කරන්නේ. කතා කරද්දී ප්‍රහේතු තියෙනවා මගේ පක්ෂේ. මම දාවන්තු කළේක මට නඩුවක් දැන් ශ්‍රේෂ්ඨ අධිකරණේ යනවා. මම නඩුවලට බයක් නැහැ, සජිත්ට බයක් නැහැ. මම තමයි හොඳට කළේ. තව ඉදිරි අවුරුදු දෙකමයි මම ඊට වඩා හොඳට කරනවා කියලා කියනවා. හොඳට කරන හැටි ජනතාවට දැනෙනවනේ. අපේ රට පිළිබඳ විශ්වාසය අද ලෝකේ නැහැ. අපේ පාස්පෝර්ට් එක අද ලෝකේ ඉස්සරහා බාලු තත්වයකට පත් කරලා තියෙනවා.
මේ අපි IMF එකට යනවාද කියලා අහන ආයතන මට දෙන්න තියෙන උත්තරේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා කියන නිසාවත් පන්ටි චම්පික රණවක කියන නිසාවත් සජිත් ප්‍රේමදාස කියන නිසාවත් අනුර කුමාර දිසානායක ඉපා කියන නිසාවත් අපි ආණ්ඩුවක් විදිහට තීන්දුව ගන්නනේ මේ රටේ ඉතිහාසයේ පුදු වීසින් ලන්දේසින් ඉංග්‍රීසින් වගේ අද ඉන්දියන් කාර්ය ඇමරිකන් කාර්ය ඒ වගේම චීන කාර්යන්ගේ කොලොනියල් බවට පත් වෙනවා නම් අපේ රටේ තාම අනුරුදායක අඩවියක නම් අපි ගත්ත රස්සා අපේ ආගම අපි ඉස්කෝලේ ඒවා වැඩක් වෙලා නැහැ ඉතින් මේ සෞභාග්‍යමත් රට නිර්මාණය කරන්න වහකාලා බෑ ඒ වගේම තමයි වහ කවලත් බෑ වෙනත් රටවල් ගත්තන් පස්සේ දියුණු වෙච්ච මේ දරා ගැනීම කියන එක හොඳට හුරු වෙච්ච නිසා තමයි අද මේ රටවල් අද සංවර්ධිත රටවල් බවට පත් වෙලා තියෙන්නේ මේ තියෙන රටේ ප්‍රශ්න ගැටලු වලට කොවිඩ් වසංගතයත් බලපාපු ප්‍රධාන කාරණයක් වුවත් එකම හේතුව නොවේ කියන එක තමයි අපේ මතය. දීර්ඝ කාලයක පැවති ආර්ථිකයේ වැරදි කළමනාකරණ තත්ත්වයන් තුළ මේ ප්‍රශ්නය අද වඩාත්ම උත්සන්න වෙලා තිබෙනවා. පාරිභෝගික අධිකාරියත් ෆේල්. ඒ ජනතාවට කියලා නෙමෙයි විදුලිය කපන්නේ. දැහැට අනිද්දා වෙනකොට නොරොච්චෝලේ කෙරබල පිටියේ යුග දනවි බලාගාරය දැන් විකුණලා තියෙන්නේ ඇමරිකාවට. හෙට අනිද්දා මේ රටේ බල ශක්තිය පාලනය කරන්නේ ඇමරිකාව. තෙල් මිල පාලනය කරන්නේ ඉන්දියාව. රටක ආර්ථික අර්බුදයක් පිළිබඳ අභියෝග ජය ගන්න මාවත් ගොඩක් තියෙනවා. ඒ දරන්න පුළුවන් උත්සාහයන් වලින් එක ප්‍රයත්නයක් තමයි කර්මාන්තකරුවා බලගන්න එක. අමුද්‍රව්‍ය ප්‍රශ්නය අපේ දේශීය කර්මාන්තකරුවාට විවිධ මට්ටමින් අද බලපාලා තිබෙනවා. ඩොලර් අර්බුදයේ හේතු කොටගෙන අමාත්‍ය මණ්ඩලයේදී විශේෂ යෝජනාවක් ඉදිරිපත් කරා චීනය වගේ රටක් එක්ක ක්‍රෙඩිට් ලයින් එකක් වෙන් කරගෙන මෙහෙන් රුපියල් වලට අමුද්‍රව්‍ය වලට මිල ගෙවලා එහෙන් ඒ රටේ මුදල් ලේකකයෙන් වියදම් කරලා අමුද්‍රව්‍ය ගෙන්නලා දෙන ක්‍රමයක්. ඒක සාර්ථක කරගන්න පුළුවන් වුණොත් මම හිතනවා අමුද්‍රව්‍ය පිළිබඳ ප්‍රශ්නේ විසඳ ගන්න අපට එහරා පුළුවන් වෙයි. බෝතාවේ රාජපක්ෂ ජනාධිපතිවරයා කියනවා මම මේ රටේ මහරකාරය නිසා අයිතිකාරය නෙමෙයි කියනවා. අයිතිකාරය නෙමෙයි බව මේ රටේ මුළු මහ ජනතාවම දන්නවා. හැබැයි අයිතිකාරය වගේ තමයි අවුරුදු 5කට බලය අරගෙන අවුරුදු 50කට රටේ ධන නිධානයක් වෙච්ච ත්‍රිකුණාමලයේ තෙල් ටැංකියක ඉන්දියාවට දී මහජන උපයෝගී ප්‍රදා කොමිසම දැන් ක්‍රියාත්මක වෙන විදිහට අපට පේන්නේ කවුරු හරි දියලා දීපු පිටපතක් තිරරචනය කරන ආකාරයක් තමයි පේන්නේ. එක එක්කෙනාට ඕන විදිහට නැට වෙන්න ගියොත් අවසානෙ වෙන්නේ සමච්චලයට ලක් වෙලා විනාශ වෙන එක තමයි කියන එක තේරුම් ගන්න. එක දවසක බන්දුලගුණවර්ධන නෙමෙයි බන්දුලගුණවර්ධනගේ නෝනාව ගහලා මාස සාකච්ඡාවක් තියන්න ඕන. ඒ ගෙදරට හාල් කොහොමද කියලා. එදා වේල කන්න බැරුව කැඳ කෝප්පයක් හදාගන්න බැරි ජනතාවට බන්දුලගේ මුණ දැක්කම යකා නගිනවා. ප්‍රෙෂර් එක නගිනවා. ස්වර්ණකියාවක් කරලා මාසික ආදායමක් ගන්න තත්ත්වෙට පත් වෙනවා. සමහරු කරන්නේ බෑග් මහන එක. සමහරු කරන්නේ ඇඳුම් මහනවා ගමයට විතරක්. එහෙම නැතුව මේක මාසික ආදායමක් ගන්න පුළුවන් තත්ත්වෙටම පත් කරගන්නවා. කහ අස්වැන්න වගේම වී අස්වැන්න මිලදී ගැනීමත් මේ දිනවල සිද්ධ වෙමින් පවතිනවා. කාබනික පොහොර යොදා සිදු වූ වගහානි සඳහා හෙට වන්දි ලබා දෙන්නත් සූදානම්. මේ අතර ගලෙන් පිදුණු වැව ගොවීන්ට මේ වන විට තවත් බරපතල ප්‍රශ්නයකට මුහුණ දෙන්නත් සිද්ධ වෙලා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්තියට අනුව අපේ රටට කහ ආනයනය 2021 වසරේ තහනම් කෙරුණා. රට කහවලින් ස්වයංපෝෂිත කිරීමේ වැඩපිළිවෙල යටතේ දිවයිනපුරා ප්‍රදේශ රැසක ගොවීන් කහ වගා කිරීමට යොමු වුණා. මෙලෙස වගා කරන ලද කහ අසුණු නෙලීම මේ දිනවල සිදුවනවා. ගම්පහ ප්‍රදේශයේ කහ අසුණු මිලදී ගැනීම රාජාමාත්‍ය ජානක වක්කුඹර මහතාගේ මූලිකත්වයෙන් සිදු වුණා. මෙහිදී කහ කිලෝ 35,000කට අධික ප්‍රමාණයක් මිලදී ගෙන ඇති අතර කිලෝවක් සඳහා රුපියල් 165ක සහතික මිලක් ලබා දී තිබෙනවා. රජයේ මගේ මේ වගේ දිරිය දීමනා දෙනවා නම් තවත් ලොකු උනන්දුවක් වෙයි ලොකු අනිත් ගොවියන්ට. රජෙන් කරපු හොඳ වැඩසටහනක්. අතරමැදි වෙලදුන්ට ගිය මිලක් රජයේ විසින් ගොවියට අත් කරලා දීම පිළිබඳව අපි ඉතාමත් ස්තුතිය පුද කරමු. පිටර සෙනගවිල්ල ඉන්නේ කහ දී ගන්න කෙනෙක් නැහැ. අතරම මේ ගරු කරනවා කහ මේ 165 ගානේ ගන්නවට. කහවලට හොඳ මිලක් ඉස්සරහට මීට වඩා ලැබෙයි කියලා බලාපොරොත්තු වෙනවා. මේ අතර ගාල්ල අක්මීමන වඳුර ප්‍රදේශයේ ගොවීන් සන්නේ අමු කහ සඳහා නිසි මිලක් නැති බවයි. මේවා විකුණ ගන්න බෑ. මිල වැහැලා. අපි රුපියල් 120 30 වගේ තමයි අපිට මේ කහ විකුණන්න පුළුවන් වෙලා තියෙන්නේ. අමාරු වෙටන කහ වගාව කළා අපි. ගන්නේ රුපියල් 120යි 30යි අතරමැදි යෝග අසා කරන විදියට තමයි මේ කහ ටික ගන්න ඒගොල්ල. කහ ගොවියටක් සිදු වී ඇත වහා බොන්න.
කහ කුඩු කිලෝවක් නිෂ්පාදනයට අමු කහ කිලෝ 7ක් 10ක් අතර ප්‍රමාණයක් වැයවෙන බවයි ගොවීන් පවසන්නේ. කහ කුඩු කිලෝවක් රුපියල් 4000කට එහා මිලකට අලෙවි වුණත් ගොවීන්ට දෙන්නේ සොච්චම් මුදලක්. ගොවීන්ට මෙලෙස අඩු මුදලක් දෙනවා නම් අඩුම ගානේ පාරිභෝගිකයින් මිල දී ගන්නා කහ කුඩු වලට සහන මිලක් ලැබිය යුතුයි. මේ අතර රජයේ වී මිලදී ගැනීමේ කටයුතු මේ දිනවල සිදු වෙනවා. ඒ අනුව අනුරාධපුර දිස්ත්‍රික්කයේ වී මිලදී ගැනීම අද සිදු කෙරුණා. එය අමාත්‍ය එස් එම් චන්ද්‍රසේන මහතාගේ ප්‍රධානත්වයෙන්. රුපියල් 75 තරංකාරී මිලක් තියෙන වෙලාවක තමයි අපි මේ 92 ඉඳන් 95 දක්වා වැඩි කරලා තියෙන්නේ. ඉතින් තව ඉස්සරහට පෞද්ගලංශේ තව වැඩි මිලකට ගන්නවා නම් රජයේ තවත් මිල වැඩි කරලා ගන්න සූදානම තමයි අපි ළඟ තියෙන්නේ. මේ අතර කාබනික පොහොර යොදා සිදු වගා හානි සඳහා වන්දි ලබා දීම හෙට දිනේ සිදු කිරීමට නියමිතයි. මීට රජය වෙන් කර ඇති මුදල රුපියල් මිලියන 40,000ක්. අනුරාධපුර දිස්ත්‍රික්කයේ ගලෙන් බිඳුනු වැව 186 යක්කල තුලානේ ගොවීන් මෙවර මහකන්‍ය සඳහා බඩේරිඟු ඇතුළු ගොඩබෝග වගා කළ ගහෙන් වැටුණු මිනිහට ගොනා යන්නා වගේ වගාවට අලින්ගෙන් කරදර සිද්ධ වෙලා ගොවීන් ඊයේ පාරට ආවේ මේ අලි කරදර ගැන වගකීයුත්තන්ට දැනුවත් කරන්නයි. මෙහිදී වනජීවී රාජ්‍ය අමාත්‍ය විමලවීර දිසානායක මහතාට දුරකථන මාර්ගයෙන් ගැටලුව පිළිබඳ දැනුම් දුන්නද අමාත්‍යවරයා දුරකථනයේ විසන්ධි කිරීම හේතුවෙන් ගොවි ජනතාව ඊට සිය විරෝධය පළ කළා. අලි වැට ගහනවා ගලානේ අමෙතුමා මේ කියලා තියෙනවා දැන් අවුරුද්දක ඉඳන්. හැබැයි ඒ සම්බන්ධව කිසිම ක්‍රියාමාර්ගයක් කරන්නේ නැහැ. අමෙතුමනි ඔබ කට් කර. ජනතාව ගැන වල්නේ උන්නේ නෙවෙයි. විමලවීර දිසානායක කියන්නේ අම්පාරේ අමතියා. අමතියා. එතකොට වනජීවී අමතියා මේකට මැදිහත් වෙන්නේ නැතු කොහොමද මේ වැඩේ කරන්නේ? රක්ෂිත බන්ධනාගාරගත කර සිටි හිටපු රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතාගේ පුත්‍රයා ඇතුළු 9 දෙනාට අද ඇප නියම කළා. රාකම වෛද්‍යපීඨයේ සිසුන්ට පසුගිය පළමුවනදා පහර දීමක් සිදු කර තිබුණා. අදාළ පහර දීමට අදාළව හිටපු රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතාගේ පුත්‍රයා ඇතුළු පිරිසක් අත්අඩංගුවට ගනු ලැබුවා. ඒ පසුගිය 3 වෙනිදායි. මෙම පහර දීමෙන් රාකම වෛද්‍යපීඨයේ සිසුන් සිව් දිනක තුවාල ලැබුවා. පහර දීම සඳහා පැමිණි BMW වර්ගයේ මෝටර රථයද පසුව රාකම පොලිසිය සිය බහරයට ගත්තා. මෙම සිදුවීම සම්බන්ධයෙන් ප්‍රකාශයක් සිදු කරමින් අරුන්දික ප්‍රනාන්දු මහතා සිය රාජ්‍ය අමාත්‍ය දුරෙන්ද ඉල්ලා අස්වුණා. මේ අතර මෙම සිදුවීම සම්බන්ධයෙන් අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාරගත කර සිටි අරුන්දික ප්‍රනන්දු මහතාගේ පුත්‍රයා ඇතුළු පිරිස අද ඇප මත මුදා හැර තිබෙනවා. ඒ ඔවුන් වත්තල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුවයි. එහිදී මහේස්ත්‍රාත්වරයා නියෝග කර ඇත්තේ රුපියල් 5000ක මුදල් ඇපයක් සහ රුපියල් 105ක ශරීර ඇප මත මොවුන් මුදා හරින ලෙසයි. මීට අමතරව ඔවුන්ට විදෙස් ගමන් තහනමක්ද පණවනු ලැබුවා. මෙම නඩුව යළි කැඳවනු ලබන්නේ අප්‍රේල් 29 වනදායි. දැන් අධිකරණයෙන් වාර්තා වූ තවත් පුවත් කිහිපයක්. ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාරගත කර සිටින නීතිච්ච හිජාස් හිස්බුල්ලා මහතා ඇප මත මුදාහරණ ලෙසට අභියාචන අධිකරණය නියම කර තිබෙනවා. මේනකා විජේසුන්දර සහ නීල් ඉද්දවල යන මහත්ම මහත්මීන්ගෙන් සමන්විත අභියාචන අධිකරණ විනිසුරු මඩුල්ල විසින් මෙම නියෝගය ලබා දුන්නා. රක්ෂිත බන්ධනාගාරගත කර සිටින හිජාස් හිස්බුල්ලා ඇප මත මුදාහරණ ලෙසට ඉල්ලමින් ඔහු වෙනුවෙන් ඉදිරිපත් කළ පෙත්සමක් පිළිගැනීමෙන් අනතුරුව ඔහු ඇප මත මුදාහරණ ලෙසට අභියාචන අධිකරණ විනිසුරු මඩුල්ල විසින් හලාවත මහාධිකරණය වෙත නියෝග කළා. පාස්කෝරි දින එල්ල කෙරෙනු ත්‍රස්ත ප්‍රහාර සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රශ්න කිරීම සඳහා නීතිච හිජාස් හිස්බුල්ලා 2020 වසරේ අප්‍රේල් මාස 14 වනදා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්අඩංගුවට ලැබුවා. කෙරවල පිටියේ යුගතනවි බලාගාරයේ හිමි සමාගමේ රාජ්‍ය සතු කොටස් වලින් 40%ක් ඇමරිකානු සමාගමක් වෙත පැවරීමට අමාත්‍ය මණ්ඩලය ගෙන තිබෙන තීරණය බල රහිත කරන ලෙසට ඉල්ලා ගොනු කර ඇති මූලික අයිතිවාසිකම් පෙත්සම් වැඩිදුර සලකා බැලීම සඳහා ලබන 14 වනදා කැඳවන ලෙසට ශ්‍රේෂ්ඨාධිකරණය නියම කළා. මෙම පෙත්සම් අද අගවිනිසුරු ජයන්ත ජයසූරිය බුවනෙකාළු විහාරයේ ප්‍රියන්ත ජයවර්ධන විජිත් මලල්ගොඩ සහ LTB දෙහිදිනී යන පංච පුද්ගල විනිසුරු මඩුල්ල ඉදිරියේ සලකා බැලීම සිදු වුණා. එහිදී අදාළ පෙත්සම් වල වගඋත්තරකරුවෙකු වශයෙන් නම් කර සිටි ලංකා විදුලි බල මණ්ඩලයේ වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිච රොවේෂ් ද සිල්වා මහතා අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් යුගතනවි කොටස් පැවරීමේ ක්‍රියාවලියේදී රජය ප්‍රසම්පාදන ක්‍රියාවලිය අනුගමනය කර නොමැති බවට පෙත්සම් කාර පාර්ශවය විසින් එල්ල කරනු ලබන චෝදනා ප්‍රතික්ෂේප කරන බව සඳහන් කළා. එමෙන්ම යුගතනවි කොටස් වලින් 40%ක් ඇමරිකානු සමාගම වෙත පැවරීමේ ගිවිසුමට අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය හිමිව තිබූ බවත් ජනාධිපති නීතිචවරයා මෙහිදී අවධාරණය කළා. බැසිල් රාජපක්ෂ මහතාට පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරේ සහ මුදල් අමාත්‍ය ධුරේ දැරීමට නීතිමය සුදුසුකමක් නොමැති බවට තීන්දුවක් ලබා දෙන ලෙස ඉල්ලා ගොනු කර ඇති පෙත්සම වැඩිදුර සලකා බැලීම සඳහා මාර්තු මාසයේ 16 වනදා කැඳවන ලෙසට අභියාචන අධිකරණය නියම කළා.
මෙම පෙත්සම අද සෝභිත කරුණානායක සහ ධම්මික ගණේපොළ යන මහත්තුරුන්ගෙන් සමන්විත අභියාචනාධිකරණ විනිසුරු මඩුල්ල ඉදිරියේ කැඳවනු ලැබුවා. එෙහිදී පෙත්සමේ පළමු වගඋත්තරකරු වශයෙන් නම් කර සිටින මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා වෙත නොතීසි යවා නොමැති බව පෙන්වා දුන් විනිසුරු මඩුල්ල බැසිල් රාජපක්ෂ මහතා වෙත යලි නොතීසි යවීමට පියවර ගන්නා ලෙස පෙත්සම් කාර පාර්ශවයේ නීතිචවරුන්ට දැනුම් දුන්නා. අනතුරුව පෙත්සම් කාර පාර්ශවය වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිච විජේදාස රාජපක්ෂ මහතා ආධිකරණයෙන් ඉල්ලා සිටියේ මෙම පෙත්සම වැඩිදුර සලකා බැලීම සඳහා දිනයක් ලබා දෙන ලෙසයි. සුදුවැන් රියකින් පැහැරගෙන ගොස් තමන්ට ලිංගික හිංසනයක් සිදු කළ බවට අසත්‍ය පැමිණිල්ලක් සිදු කළේ යයි චෝදනා ලැබ සිටින කොළඹ පිහිටි ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ නිලධාරිනියක් වන ගානියා බැරිස්ටර් ෆ්‍රැන්සිස් නැමැත්තියට එරෙහිව ගොනු කර තිබෙන නඩුව අගෝස්තු මාස 5 වනදා විභාගයට ගැනීමට කොළඹ මහාධිකරණය දින නියම කළා. දැන් රටවට ආසියත හෙට සිට පාර්ලිමේන්තුව අඛණ්ඩව දින 4ක් රැස්වීමට තීරණය කර තිබෙනවා. මෙම තීරණය ගෙන ඇත්තේ අද පැවති පක්ෂ නායක රැස්වීමේදී. ගෑස් අනතුරු වලට මුහුණ දුන් වින්දිතීන් අද අමාත්‍ය බන්දුළු ගුණවර්ධන මහතා මුණ ගැසීමට පැමිණියා. නමුත් අමාත්‍යවරයා එම අවස්ථාවේදී කාර්යාලයේ නොසිටි නිසා ඔවුන් බන්දුළු ගුණවර්ධන මහතාගේ පුත්‍රයව හමු වී තිබෙනවා. මේ අතර එක්සත් ජාතික ස්වයං රැකියා සංගමේ සභාපති ප්‍රදීප් චාල්ස් මහතා අද උදෑසන කොළඹ පිහිටි ලිට්‍රෝ ගෑස් ආයතනයේ ඉදිරිපිටට පැමිණියා. ඒ ලිට්‍රෝ ගෑස් සමාගමෙන්ගත් ගෑස් සිලින්ඩරයක් පිපිරී යාම පිළිබඳව දැනුම් දීම සඳහායි. එෙහිදී තමා පැමිණි කාරණාව ආරක්ෂක නිලධාරීන්ට දැනුම් දුන්නද ආයතනයේ කිසිවෙකු ඉදිරිපත් නොවීම හේතුවෙන් ඔහු තමා රැගෙන ආ ගෑස් ලිප එම ආයතනයේ ඉදිරිපිට පොළවේ ගසා විරෝධය පළ කර තිබෙනවා. බේරුවල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ කරුණාසේනපුර මාතෘ හා ළමා සායන නව ගොඩනැගිල්ලේ ඉදිකිරීම් කටයුතු ආරම්භ කර තිබෙනවා. ඒ රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්තද සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් මැදම පළාත් රාජ්‍ය හා පළාත් රාජ්‍ය කළමනාකරණ සේවා නිලධාරීන් ඉල්ලීම් හතරක් මුල් කොට ගනිමින් විරෝධතා පෙළපාලියක් සංවිධානය කර තිබුණා. 6/2006 න් අපේ සේවාවට මේ වෙනකොට වෙලා තියෙන අසාධාරණේ සම්බන්ධව වසර ගණනාවක් තිස්සේ සාකච්ඡා කරලා විසඳුම් නොලැබෙන තැන ආරම්භයක් විදිහට තමයි ඓතිහාසික මහනුවරෙන් මේක ආරම්භ කරන්න අපි තීරණය කරේ. හැබැයි අපි මේක මෙතනින් නවත්තන්නේ නැහැ. කැලණිය විශ්වවිද්‍යාලයේ මහා ශිෂ්‍ය සංගමයේ සහ අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලයේ උද්ඝෝෂණ පාගමනක් අද සංවිධානය කර තිබුණා. ප්‍රධාන ප්‍රවෘත්ති අවසන් යලිත් හමුවෙමු රාත්‍රී 9:35ට සුබ සන්ධ්‍යාව. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.